ගෲප් ප්‍රොජෙක්ට්ස් විදියට හරි මොකක් හරි කරලා නෑ නේ. නෑ, එහෙමවත් කරලා නැහැ. අපේ මුලින්ම තියෙන ඉන්ඩිවිජුවල් සාමාන්‍යයෙන් නෝමලි මොන හරි දෙයක් හදන්න ඕනේ. සාමාන්‍යයෙන් නිව් දෙයක් වෙන්නත් ඕනේ ඒක. ඒ වුණාට ඉන්ඩිවිජුවල් තමයි ඒක කරන්න ඕනේ. ඒක දැන් සෙමෙස්ටර්ස් දෙකක් අපිට කරන්න පුළුවන්. ගිය සෙම් එකේ අපිට ඒකට ප්‍රොපෝසල්ස් දෙන්න තිබ්බා. මම ප්‍රොපෝසල් එක දුන්නා. ඒක ඕකේ වුණා. ඒ වුණාට දැන් මට ඒක කොහොමද කරන්නේ කියලා අයිඩියා එකක් නෑ. අපිට ඕන නම් කතා කරලා අපේ අයිඩියා එක වෙනස් කරගන්නත් පුළුවන්. දැන් මම පුළුවන්. හරි. ගත්තේ මේ හැම වෙලේම ඒ කියන්නේ එක දිගට BP එක මෙෂර් වෙන මැෂින් එකක් හදන්න. ඒ කියන්නේ හැම වෙලේම ඒක සාමාන්‍යයෙන් අර ගෙදර ඉන්න බෙඩ් පේෂන්ට් කෙනෙක්ට වගේ, ඒ කියන්නේ ගෙදර තියාගෙන ඉන්න අර හොස්පිටල් නැතුව ගෙදර ඉන්න පේෂන්ට් කෙනෙක්ට වගේ තමයි ඒක බැලුවේ. එතකොට හරි. ලෙක්චර්.